හරි කෝඩ් බ්ලොක් එකට ආවම මේ විදිහට දැන් අපිට බලන්න පුළුවන් if else වලට අදාළව කොහොමද වැඩ කරගෙන ඉන්නේ කියලා මම ඉස්සරවම integer x කියලා ගන්නවා variable එකක් ඊට පස්සේ if condition එක මම දානවා if x මම දැන් දෙන්න යන condition එක තමයි x විශාලද බිඳුවට ඉස්සරව මෙයාව දීලා ඉන්නවා මම x විශාලද 0 ඊට පස්සේ ඒ condition එක true වුණොත් එයාගේ block එක ඇතුළට යන්න කියලා කියන්න පුළුවන් මේ විදිහට දැන් මම මෙයාගේ ඇතුලේ තවත් if එකක් දාගන්නවා දැන් කියනවා නැවත බලනවා x වලගේ කුඩාද 10 10ට වඩා කුඩාද ඊට පස්සේ එයාගේ block එකක් දාගන්න normal දැන් අපි කතා කරන්නේ if එකකට අදාළව ඔන්න if condition එකට අදාළව block එක දාගත්තා මෙන්න මෙච්චරයි තියෙන්නේ එළිය තියෙන if එක දැන් මේ වගේම එකක් මෙයාගේ ඇතුලේ තවත් තියෙනවා if x කුඩාද 10 මේ විදියට එතකොට ඉස්සරවම එළියේ ඉන්න if එකේ condition එක true වුණොත් විතරයි ඇතුලේ ඉන්න එක්කෙනාට යන්නේ එතකොට දැන් අපි මේකට ගන්න හදන්නේ x කියන එක්කෙනා user input tag විදියට. එතකොට user input කරන value එක මත තමයි මේ දේ සිද්ධ වෙන්නේ. හරි. එහෙනම් අපි ඉස්සරම user input tag අරන් මෙතන printf enter the value. specify d දැම්මා. ඊට පස්සේ අපිට පුළුවන් අපේ variable එක input කරලා ගන්න. normal message එක මෙතන දාලා අනේ printf එකක් නෙවෙයි නිසා normal අරගෙන scanf specify d ampersand x semicolon දැන් මෙතනින් අපිට value එක ගන්න බලා ගන්න පුළුවන් ඊට පස්සේ මේ condition එක මෙයා check කරලා බලනවා 0 වලට වඩා විශාලද 10ට වඩා කුඩාද එහෙනම් print කරන්න පුළුවන් අපිට printf specify d number is greater than 0 and less than 10 new line එකක් දාගත්ත අවසාන semicolon එක දැම්මා හරි ඔන්න program එක code කරලා ඉවරයි ඊට පස්සේ අපිට මේක දැන් run කරලා බලන්න පුළුවන් හරි දැන් මේ විදිහට enter the value කියලා blink වෙලා පේනවා අපිට අපේ console එක දැන් මම value එකක් දෙනවා ඉස්සරෝම 2 කියලා හරි output එකේ අපිට බලා ගන්න වෙන්නේ මෙතන output එක පෙන්වන්නේ හරියට එතන මම value එක දීලා නැති හින්දා හරි මේ විදිහට දාගත්තා දැන් නැවතත් 2 කියලාම දෙනවා හරි දැන් බලා ගන්න පුළුවන් මේකේ message එක උට්ටා වෙනස් කරොම් පැහැදිලිව කියව ගන්න බැරි නිසා මම මේ කොටස කට් කරලා දාගන්නම් මෙතෙන්ද හරි 2 කියලාම නැවත enter කරනවා දැන් බලා ගන්න පුළුවන් number 2 is greater than 0 and less than 10
දැන් මම මේ වගේ වැඩක් කරනවා මෙතන. දැන් මම බිඳුව දීලා බලනවා. දැන් බිඳුව දුන්නොත් එහෙම අපි දන්නවා බිඳුව දුන්නොත් එහෙම x ට බිඳුව විශාලද බිඳුව කියලා බලනවා. අපි දන්නවා ඕනෑම සංඛ්‍යාවක් එම සංඛ්‍යාවට විශාල වෙන්නෙත් නැහැ කුඩා වෙන්නෙත් නැහැ. එතකොට මේ දෙකම මේ අවස්ථා දෙකම false වෙනවා. එක වෙන්න පුළුවන් මේ එක කියන එක ඒ සංඛ්‍යාවට සමාන වෙන්න පුළුවන්. මෙන්න මේ අවස්ථාව විතරයි වෙන්න පුළුවන්. ඕනම සංඛ්‍යාවක් එම සංඛ්‍යාවට විශාලත් නැහැ කුඩත් නැහැ. එතකොට ඒක අනිවාර්යෙන් මතක තියාගන්න. කන්ඩිෂන් දාද්දි ඔයාලට යම්කිසි අවස්ථාවක් එනවා. අපි හිතමු ඒ විශාලද දෙක. දැන් ඒ වල වැලියු එකක් දෙක වෙලා තිබ්බොත් මේ වගේ අවස්ථාවක දැන් තියෙන්නේ දෙක විශාලද දෙක. මේ අවස්ථාවේදී බය නැතුව අවුට්පුට් එක අපිට තේරුම් ගන්න පුළුවන්. මොකද දෙක විශාල දෙක කියලා මෙතන බලන අවස්ථාවේදී අපි දන්නවා මෙයාගේ අවුට්පුට් එක එන්නේ false කියලා. එහෙනම් අපි false එකට අදාළව ඒ දේවල් ටික කරගන්න පුළුවන්. දැන් මම මේ විදිහට බිඳුව දෙනවා කියලා කිව්ව x වලට දැන් මේ අවස්ථාවේදී එහෙම දුන්නොත් එහෙම අපි දන්නවා මෙතනින් එහාට මේ කන්ඩිෂන් එක false වෙන නිසා ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්නේ නැහැ. ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්නේ නැති හින්දා ඉස්සරම මම දීලා පෙන්නන්නම්. දැන් අපිට අවුට්පුට් එකකුත් බලා ගන්න වෙන්නේ නැහැ. මම බිඳුව දුන්නාට පස්සේ හරි normal විදිහට මෙහෙම process return අපි normal message එක බලා ගන්න පුළුවන්. exit වෙලා යන message එක. දැන් මට ඒ message එකත් බලා ගන්න ඕන නිකන් error message එකක් විදිහට බලා ගන්න අවශ්‍යයි. මෙතන මම else එක දාලා කියනවා printf එකක් දාලාම your entered number is equal to 0. මේ වගේ message එකක් දැම්මා. semicolon එක දැම්ම අවසානට. හරි. දැන් මම 0 enter කරනවා. දැන් අපිට බලා ගන්න පුළුවන් your entered number is equal to 0. ඒකින්ද මෙතනින් එහාට ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්නේ නැහැ. අපි මේක නිකන් error එකක් විදිහටම බලමු. alert එකකුත් මම දාන්න නිකන් අර ලස්සනට මේ ප්‍රෝග්‍රෑම් එකේ output වෙනකොට ඔන්න මම 0 enter කරනවා. ඔන්න දැන් ඔයාලට පේනවා error 765 your entered number is equal to 0. මෙන්න මේ වගේ තමයි ඉතින් සාමාන්‍යයෙන් ඔය හදන software වල වගේ error එකක් display වෙන්නේ. දැන් අපි normal අපිට උනත් බලා ගන්න පුළුවන් error number එකක් ඇවිල්ලා මේ වගේ ටිකක් ලස්සනට output එක එනවා. දැන් ඔයාලට ඉස්සරහට තියෙන project වලට ඊට පස්සේ assignment මේ වගේ ඕන දෙයකට මේ වගේ පැහැදිලිව මේ දේවල් output කරගන්න පුළුවන්. if else මේ වගේ දැන් අපිට සරලවම error handling part එකක් මෙන්න මේ if else වලින් දාගන්න පුළුවන්. දැන් මේ ඔයාලා ඉගෙන ගන්න language එක තුල ලොකු error handling හැකියාවක් නෑ. එහෙම නැත්නම් exception handling ලොකුවට නෑ මේකේ. ඔයාලා Java C# C++ මේ වගේ robust language එක ඉගෙන ගත්තොත් ඒ කියන්නේ මේ C language එකට වඩා perform තියෙනවනේ කොහොමද ඒ වගේ. ඒ කියන්නේ මේකේ ගොඩක් මම කතා කර introduction එක තුල ඔයාලට මේකෙදි security දේවල් මොකුත් නැහැ. ඒකින්ද මේකේ OP නැහැ. මේ වගේ දේවල් නිසා මේක ලොකු දේවල් මේක කරගන්න බෑ කියන. එතකොට exception handling වගේ වෙනම තියෙනවා try
ඊට පස්සේ try catch මේ වගේ exception handling වෙනම තියෙන part එකක්. ඒ කියන්නේ error handling විදියට මේකෙදි කරන්නේ අපි බලාපොරොත්තු වෙනවා මේ වගේ user දැන් අපි දැන් මෙතන දැම්මනේ x විශාලයි බිඳුව කියලා මේ condition එක. ඊට පස්සේ අපි error message එකක් දුන්නා user බැරි වෙලා හරි බිඳුව enter කරොත් එහෙනම් මෙන්න මේ message එක print කරන්න කියලා. එතකොට මේ වගේම තමයි error handling කියලා කියන්නේ. දැන් අපි program එකේ කලින්ම හදනවා user මේ වගේ දෙයක් enter කරොත් එහෙම user 0 කියලා වගේ enter කරොත් මේ වගේ අවස්ථාවක මේ error එක අල්ලගෙන ඊට පස්සේ මේකට මොකද්ද කරන්න ඕන ඊට පස්සේ වෙන්න ඕනේ මොකද්ද කියලා message එක කරා අපි දෙනවා. ඕක තමයි සරලවම error handling කියලා කියන්නේ. එතකොට ඒක මේකෙදි ලොකුවට කරගැනීමේ හැකියාවක් නැහැ. හැබැයි අපිට if else පාවිච්චි කරලා මේ දේවල් ටික කරගන්න පුළුවන්. if else වලින් පුළුවන් ඊට පස්සේ switch එක පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ සරලව පාවිච්චි කරන්න පුළුවන්. මේකෙදි ලොකු අමාරුවක් නැහැ. දැන් ඔයාලට මේකෙදි තේරෙන්නේ නැති දැන් මම මෙතන සරලව පොඩි error handling part එකක් හදලා පෙන්නවුවේ. එතකොට මේ විදිහට තමයි මේ අපිට program එකක් ලොකු program එකක් හදාගෙන යනකොට user input කරන data වලට අදාළව එහෙම නැත්නම් එයාගේ user input එකට අදාළව අපි ඒ දේවල් control කරලා අපේ flow එකට දෙන්නේ කොහොමද කියලා. දැන් අපි user input කරන හැමදේම අපේ program එක තුළට දාගත්තොත් එහෙම ඒකේ අපිට ඕන values තියනවා වෙන්න පුළුවන්, අදාළ නැති දේවල් තියනවා වෙන්න පුළුවන්. ඒ ඔක්කොම program එකට enter කරගත්තොත් එහෙම ඒක program එකට එහෙම නැත්නම් programming size එකට මේ වගේ දේවල් වල ලොකු බලපෑමක් වෙන්න පුළුවන්. ඒක නිසා අපිට පුළුවන් program එක පටන් අරගෙන මුල් ටිකේදීම මෙයා input කරන data වලට අදාළව මේ වගේ filter කරලා අපිට ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මේ වගේ if else එකක් දැම්මා කියන්නේ අපිට අවශ්‍ය data එක එහෙම නැත්නම් මේ program එක බලාපොරොත්තු වෙන්නේ උදාහරණයකට අවුරුදු 18ට වඩා වැඩි අයගේ ඡන්ද දීමේ හැකියාව තියෙනවද නැද්ද කියලා බලා ගන්න එක නම් එහෙම නැත්නම් eligibility එක බලා ගන්න ඒකට නම් මේක අපි හදලා තියෙන software එක ඒකෙදි දැන් මේක අපි හිතමු අපි random විදිහට මිනිස්සු අතර දෙනවා. ඒතකොට මේ මිනිස්සු අතර අපි හිතමු ඉන්නවා පොඩි ළමයිනුත් ඉන්නවා සාමාන්‍යයෙන් 18ට වැඩි අයත් ඉන්නවා අඩු අයත් ඉන්නවා මේ වගේ කට්ටිය ඉන්න බලා ගන්න පුළුවන්. එතකොට 18ට අඩු අය ඇවිල්ලත් මේක try කරද්දී එයාලගේ detail මේකට වැදගත් නැහැ. මොකද එයාලට අපි දන්නවා කිසිම eligibility එකක් නැහැ election එකකට. එතකොට එයාලගේ age එක එයාලා input කරාට පස්සේ input කරපු age එක අපි හිතමු 12යි නම් මෙයාව අපිට කෙලින්ම මේ වගේ condition එකක් දාලා අපිට filter කරන්න පුළුවන්. මෙයාව මේ system එකෙන් අපි දන්නවා මෙතනින් මෙයාව වැඩක් නැහැ මෙයාට eligibility එකක් නැහැ කොහොමත්. ඒක නිසා එයාලා අපිට කෙලින්ම ඉවත් කිරීමේ හැකියාවක් තියෙනවා. මේ වගේ මේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. හරි. දැන් එතකොට මෙතනදී කතා කරේ if එකක් ඇතුලේ තිබ්බ if එකක්. මේ if එක true වුණොත් තමයි මේ if එක ඇතුලට යන්න පුළුවන්. එතකොට මේ වගේ අවස්ථා අපි කතා කරන්නේ nested if කියන ආකාරය. එහෙම නැත්නම් if එකක් ඇතුලේ if එකක් තිබ්බොත් ඒකට අපි කියනවා nested if එකක් කියලා. එහෙම නැත්නම් මේකෙදි if ladder එකක් විදිහට අපිට කතා කරන්න පුළුවන්. දැන් මේක සාමාන්‍යයෙන් ladder එකක් කියන්නේ ඉනිමගකට. ඒකට ඔයාලා දන්නවා අපි සාමාන්‍යයෙන් මේ ඉනිමගේ යන්නේ මේ යට පියවරේ ඉඳලා ඊට පස්සේ මේ පියවරට ගියා මේ විදිහට පියවරෙන් පියවර යනවා. එතකොට අපි සාමාන්‍යයෙන් මේ යට එකේ ඉඳලා එකපාරට මෙතෙන් අපිට යන්න පුළුවන් හැකියාවක් නැහැ. ඒක නිසා අපි මේ පියවරට ගිහිල්ලා මේ පියවරට ගිහිල්ලා මේ විදිහට තමයි යන්න ඕනේ. එතකොට දැන් මේ if condition මේ එකින් එක ඇතුළට අපි යනවා නම් මේ අවස්ථාවේදී අපිට මේ ladder කියන concept එක තමයි පාවිච්චි වෙන්නේ. එහෙම නැත්නම් nested කියන එක තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඒ කියන්නේ ගොඩක් if
එකක් ඇතුලේ තවත් if එකක් තියෙනවා ඒ if එක ඇතුලේ තවත් if එකක් තියෙනවා මේ වගේ යනවනම් ඒ වගේ අවස්ථාවක අපිට ලැඩ එක බලා ගන්න පුළුවන්. හරි.